සුබ දවසක් යාළුවනේ SL Expo YouTube channel එකට ඔයාලා සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා. යාළුවනේ අද අරගෙන ආවේ YouTube සම්බන්ධයෙන් ඔයාලා හැමෝටම වැදගත් වෙන වීඩියෝ එකක්. ඔයාලා හැමෝම කියන දෙයක් තමයි අපි ෂෝට් වීඩියෝස් දානවා අපිට මිලියන් ගණන් views යනවා. ඉතින් ආ views මිලියනයටම අපිට ලැබෙන්නේ සබ්ස්ක්‍රයිබර්ස්ලා 100ක් වගේ. ඇයි ඇත්තටම ෂෝට් වීඩියෝස් වලට සබ්ස්ක්‍රයිබ් අඩුවෙන් එන්නේ? ඇයිලා සබ්ස්ක්‍රයිබ් හැලෙනවද ඩ්‍රොප් වෙනවද? අන්න ඒ සම්බන්ධව ඔයාලා ගොඩක් කට්ටිය අපිට කමෙන්ට් කරලා අහලා තිබ්බේ. සුරංග මේ දවස්වල ඔයා ෂෝට් චැනල් කීපයක් කරනවා. ඉතින් ඔයාට ලක්ෂ මිලියන් ගණන් views යනවා. ඉතින් ඔයාගේ එක්ස්පීරියන්ස් එක පොඩ්ඩක් කියන්න පුළුවන්ද මේ සම්බන්ධයෙන්? හේෂාන් මෙහෙමයි. ගොඩක් කට්ටිය කියනවා අපිට views කොච්චර ගියත් ලක්ෂයක් ගියත් ඉන්නේ සබ්ස්ක්‍රයිබර්ස් 1 2 5යි. මිලියනයක් ගියත් ඉන්නේ සබ්ස්ක්‍රයිබර් 20යි 30යි 50යි. හැබැයි ලොං වීඩියෝ එකට views 1000ක් ගියොත් ඉතින් සබ්ස්ක්‍රයිබර්ස් වෙනවා 100ක් 150ක් විතර. ඇයි එහෙම වෙන්නේ කියලා. ඒකේ වරද තියෙන්නේ ඇත්තටම කන්ටෙන්ට් නිර්මාණය කරන ඔයාලගේ. ඇයි එහෙම කියන්නේ? මෙහෙමයි. ඔයගොල්ලෝ හිතන්න බලන්න, ඔයගොල්ලෝ ලොං වීඩියෝ එකක් හදද්දී නම් ඔයගොල්ලෝ කියනවා සබ්ස්ක්‍රයිබ් කරන්න, බෙල් අයිකන් එක ඕල් කරන්න, එහෙම කරන්න, එහෙම කරන්න. ඔයගොල්ලෝ වීඩියෝ එක පුරාම සබ්ස්ක්‍රයිබ් කරන මේ වල ඉමෝජි වගේ තියෙනවා තමයි සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා සැරෙන් සැරේට මතක් කරනවා. ෂෝට් වීඩියෝ එකට ඔයගොල්ලෝ කරාද? ෂෝට් වීඩියෝ එකේදී වෙන්නේ මෙහෙමයි. බලන ඔඩියන්ස් එක්කෙනා අනේ ස්පීඩ් එකේ බලනවා හොඳයි. ටිකක් බලලා ස්විච් කරා. ඒ ඇඟිල්ල තියාගෙන නෑ ගොඩක් කට්ටිය. එතකොට එයාට ඒත්තු ගන්නන්න ඕන ඔයා අනිවාර්යෙන් මේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. ඔයා ඒක ටෙක්නික් එකක් පාවිච්චි කරන්න. අනිවාර්යෙන් ඔයා කියන මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න, බෙල් අයිකන් එක ඕල් කරන්න කියලා ඔයා ඒකට වෙනම ටෙක්නික් එකක් පාවිච්චි කරන්න ඕන. එතකොට ඔයා ඒ වීඩියෝ හදන කෙනෙක් අය නැත්තම් මොනවා හරි දාන කෙනෙක් හිතා ඒ කොහොමද අනේ අපි එහෙම කරන්නේ? අපි එහෙම කතා කරන්නේ නෑ නේ කියලා. ඔයගොල්ලෝ ඒකට ඔයාලගේ උපායක් පාවිච්චි කරන්න. ඔයාලගේ උපායක් පාවිච්චි කරලා බලන දීවට ඒත්තු ගන්නන්න ලයික් එකක් දාන්න, සබ්ස්ක්‍රයිබ් එකක් දාන්න කියලා. ඔයගොල්ලෝ ඒත්තු ගන්නන්න. එහෙම ඒත්තු ගන්නම තමයි සමහරකට views ලක්ෂයක් ගියත් ගොඩක් වෙලාවට ඔයාලට එන්න පුළුවන් සබ්ස්ක්‍රයිබ් 300 400ක් වුණත් දෙන්න පුළුවන්. එහෙම වෙන්නේ ඔයගොල්ලෝ ඒත්තු ගන්නන්න ඕනේ අනිවාර්යයෙන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා මගේ චැනල් එක. ඔන්න ඕක තමයි ඔයගොල්ලෝ නොකරන වැරද්ද. ඔන්න ඔය නිසාම තමයි ඔයාලට කොච්චර views ගියත් සබ්ස්ක්‍රයිබ් වෙන්නේ නැත්තේ. හරි, මම හිතන වීඩියෝ එක වැදගත් වෙන්න ඇති කියලා. වීඩියෝ එක වැදගත් වුණා චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න අපි කියන good luck. ඉතින් මම හිතනවා අද ගෙන වීඩියෝ එක ඔයාලා හැමෝටම වැදගත් වෙන්න ඇති. අද වීඩියෝ එක කතා කරේ ඇත්තටම ෂෝට් චැනල් එකක් කරන කෙනෙක්ට ඇයි සබ්ස්ක්‍රයිබ් අඩුවෙන් එන්නේ කියලා. ඉතින් මේ සම්බන්ධයෙන් ඔයාලා ලොකු අයිඩියා එකක් ගන්න ඇති කියලා හිතනවා. රයිට්. ඉතින් ඔයාලා ෂෝට් චැනල් කරන් යන ඔයාලා ස්පොන්සර්ෂිප් හරහා ඉදිරියට ලොකු මුදලක් earn කරන්න පුළුවන් සහ ෂෝට් චැනල් කරද්දි ඉක්මනට චැනල් රීච් වෙනවා. ඉතින් ඔයාලගේ YouTube අනාගතේ සාර්ථක වෙන කියලා හදවතින් ප්‍රාර්ථනා කරනවා. ඉතින් අපිව කන්ටැක්ට් කරගන්න කන්ටැක්ට් ඩීටේල්ස් මේ වීඩියෝ වල ඩිස්ක්‍රිප්ෂන් එකේ ඒ වගේම අපේ චැනල් එකේ about section එකේ බලා ගන්න පුළුවන්. ඉතින් අපිත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න අපි SL Tech තව තුලින් හමු වෙනවා. ඔයාලා හැමෝටම සුබ දවසක් ජය වේවා.